ඔබගේ කාර්ය කළ යුතු විරුද්ධ කාලසටහන තුළ දැන් ඔබ ගොඩක් හල්ෆාන් දැන් දිවෙනවා. වැඩේ ලොෆ්ට් ඩෝන් ඩ්‍රයිව් පාර එල්ල කරන්නේ. එම තිබෙනවා නැවත සූදානම් වන්නේ පන්දු යැවීමට අල්ෆාන්. දැන් තනාර්ග පාරක් ඉතාමත්ම මේ සිටින දකුණු අත් පිතිකරුවා දැන් මේ පීඩනයක් ගෙන විදෙන ආකාරයට ලබන දිවෙනවා. අර සුලෝචන පාර එල්ල කරන්නේ පන්දුව වයිඩ් මිඩ් ඔන් නියලින් මේ ක්‍රීඩකයා මා පෙර ක්‍රීඩකයා සංචුකාන් දිවෙනවා. සුලෝචන පාර එල්ල කරන්නේ අනර්ඝ පහරක් මේ එල්ල කරන්නේ ප්‍රදර්ශනාත්මක පාර එල්ල කරන්නේ මේ පන්දුව යන ක්‍රීඩකයා ධම්මික දිවෙනවා. සුලෝචන පාර එල්ල කරන්නේ පන්දුව තරමක් ගමන් කරන්නේ ඩීප් බැක්වර්ඩ් ස්ක්වයර් ලෙග් දෙසට පන්දුව ගමන් කරන්නේ ලක්ෂණ කණ්ඩායමට ජයග්‍රහණ රැසක් හිමි කර දුන් පන්දු යවන්නා. එරත් ප්‍රියකරු පහරක් ඉතාමත්ම අනර්ඝ පහරක් එල්ල කරනත් කරන ආකාරයකුත් ලැබෙනවා. දැන් දිවෙනවා සීමා විෂ්ට සුලෝචන පාර එල්ල කරන්නේ මේ ක්‍රීඩා පිටිය තුළ ඉතාමත්ම රාජකීය ඉනිමක් මේ දියත් කරන්නේ..